සුබ දවසක් කියලා පිළිගන්නවා මගේ යාළුවෝ හැමෝම. ඉතින් ඔන්න ඔයාටත් ආසයි නම් මේ වගේ වෝල්ටේජ් රෙගියුලේටර් බෙන්ච් එකක් හදාගන්න. ඉතින් වීඩියෝ එක අවසාන තෙක් බලන්න කොහොමද හදන්නේ කියලා මම සරලව කියලා දෙනවා මේකෙන්. 78.5 LM 78.9 78.6 මේව භාවිත කරලා නෙමෙයි යාළුවනේ මෙන්න මේ වෝල්ටේජ් රෙගියුලේටර් හදලා තියෙන්නේ. යාළුවනේ මේ ට්‍රාන්සිස්ටර් මොනවාද? ඔයා දන්නේ නැති සමහර විට මේවා. ඉතින් අපි ඉගෙන ගමු මේවා මොනවද කියලා. ඉතින් බලන්න මේ ට්‍රාන්සිස්ටරේ මම පොඩ්ඩක් පැත්තකින් තියනවා මේ විදිහට. ඉතින් මේක තමයි 78.0 මේක තමයි 78.6 කියන්නේ. ඒ කියන්නේ මම සරලව කියලා දෙන්නම් මේ මොනවද කියලා. මේක තමයි 78.5 කියන්නේ. මේක තමයි 78.9 කියන්නේ. ඉතින් 78.6න් වෙන්නේ ඔයාට පුළුවන් වෝල්ට් 12ට වැඩි ඕනම වෝල්ටේජ් ප්‍රමාණයක් මේකට දෙන්න. ඒ කියන්නේ වෝල්ටේජ් 36ක් උනත් දෙන්න පුළුවන්. හැබැයි මේ වෝල්ටේජ් 36ක් දෙනවා කියන්නේ ගොඩක් රත් වෙනවා මේක. ඉතින් හීට් සින්ක් දාලා තමයි දෙන්න ඕනේ. ඊට වඩා අඩු ප්‍රමාණයක් ඔයා දෙන්න. ඔයාට අවුට්පුට් එක විදිහට 78.6 ට්‍රාන්සිස්ටරෙන් ඔයාට වෝල්ට් 6ක අවුට්පුට් එකක් ගන්න පුළුවන්. 78.5 ඔයා යූස් කරනවා නම් ඔයාට වෝල්ට් 5ක අවුට්පුට් එකක් ගන්න පුළුවන්. එතකොට 78.9 යූස් කරනවා නම් ඔයාට වෝල්ට් 9ක අවුට්පුට් එකක් ගන්න පුළුවන්. ඒ ට්‍රාන්සිස්ටර් තුන ගැන මම අද කියලා දෙන්නේ නැහැ යාළුවනේ. ඔයාට අවශ්‍ය නම් කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න. මම ඒ වෝල්ටේජ් රෙගියුලේට් කරන විදිය කියලා දෙන්නම්. මම අද විශේෂයෙන් කියලා දෙන්නේ මේ LM317 ගැන. මෙන්න මේ IC එකේ විශේෂත්වය තියෙන්නේ ඔයාට පුළුවන් වෝල්ට් 1.2 ඉඳන් වෝල්ට් 37 දක්වා වෝල්ටේජ් එකක් දීලා මේකේ ඒ අතර ඕනම වෝල්ටේජ් එකක් රෙගියුලේට් කරගන්න. ඉතින් මේකේ අවුට්පුට් වෙන්නේ 1.5 ඇම්පියර් කියන ඇම්පියර් ප්‍රමාණයක් විතරයි. ඉතින් මම මේ TIP 3055 කියන ට්‍රාන්සිස්ටරේ භාවිත කරලා කොහොමද ඇම්පියර් 10ක් දක්වා අවුට් කරන්නේ කියලා මම ඉදිරි වීඩියෝ එකකින් කියලා දෙන්නයි යාළුවනේ. ඉතින් අද සරලව කියලා දෙන්නම් කොහොමද මේකේ වෝල්ටේජ් එක රෙගියුලේට් කරගන්නේ කියලා. හොඳයි එහෙනම් මම මේ විදිහට ඇඳලා පෙන්නනම් LM317 IC එක. මේ IC එකේ විශේෂත්වය තියෙන පින් අවුට්පුට් තුනක් තියෙනවා. ඒකේ මම මේ විදිහට 1 2 3 කියලා නම් කරොත් මේකේ කෙරවලේම තියෙන පළවෙනි පින් එක තමයි වෝල්ටේජ් ඇඩ්ජස්ට් කරන්නේ. මේක ඇඩ්ජස්ට් කරන්නේ කොහොමද කියලා මම කියලා දෙන්නම් ඉස්සරහට. ඊට පස්සේ දෙවෙනි එක තමයි වෝල්ටේජ් අවුට් එක. ඊට පස්සේ තුන්වෙනි එක තමයි වෝල්ටේජ් ඉන් එක. ඒතකොට මේ විදිහට තමයි මේකේ පින් කනෙක්ෂන් පිරලා තියෙන්නේ. එතකොට මම මේ විදිහට ඔයාලට පරිපත සටහනකින් මේක ඇඳලා පෙන්නන්නම් කොහොමද වෝල්ටේජ් අවුට් කරන්න කියලා. එතකොට මම ලේසියට මේ විදිහට අඳිනවා යාළුවනේ. මේක හරියාකාරව ඔලුවට ගන්න යාළුවනේ. එතකොට අපි කරන්නේ මෙන්න මේ ඇඩ්ජස්ට් කියන පින් එකත් එක්ක රෙසිස්ටර් සම්බන්ධ කරනවා Vout එකත්. ඒ කියන්නේ වෝල්ටේජ් අවුට් කරන පින් එකත් එක තමයි මේ විදිහට R1 කියලා මම නම් කරනවා මේ රෙසිස්ටරේ. මේක ස්ථිර ප්‍රතිරෝධකයක් වෙනවා. අපිට මේ ප්‍රතිරෝධයත් වෙනස් කරලා මේකේ වෝල්ටේජ් අවුට්පුට් එක වෙනස් කරගන්න පුළුවන්. මම ඒ ඉස්සරහට කියලා දෙන්නම් කොහොමද කරන්න කියලා. ඊට පස්සේ ඇඩ්ජස්ට් කියන පෙන් එක ග්‍රවුන්ඩ් එකත් එක්ක සම්බන්ධ කරලා මේ කියන R2 ප්‍රතිරෝධය අපි හදනවා. එතකොට මේක ස්ථිර ප්‍රතිරෝධයක් නෙමෙයි. අපි මේක ඇඩ්ජස්ට් කරලා තමයි වෝල්ටේජ් එක අවුට් කරගන්නේ. මම කිව්වනේ යාළුවනේ ස්ථිර ප්‍රතිරෝධයක් R1 වලට ගන්නවා කියලා. ඉතින් ඔයාට ඕන අවුට්පුට් එකට අදාළව R2 හොයාගන්නේ කොහොමද කියලායි මෙන්න මේ සරල සමීකරණයෙන් කියලා දෙන්නේ. ඉතින් මේකෙන් හොයාගන්න පුළුවන් R2 වලට එන අගය කොහොමද කියලා. හොඳයි යාළුවනේ මම හිතනවා 5 වෝල්ට් අවුට්පුට් එකක් මම ගන්න ඕනේ කියලා. එතකොට මෙතෙන්ට දාලා තියෙනවා 220 ඕම් ස්ථිර ප්‍රතිරෝධකයක්. අපි මේ සමීකරණයට ආදේශ කරලා බලමු අපිට මේ R2 වලට එන්න ඕනේ ප්‍රතිරෝධය මොකක්ද කියලා. මෙතන මේ 1.25 කියන්නේ නියතාගයක්. ඒක කිසි වෙලාවක වෙනස් වෙන්නේ නැහැ. ඔන්න අපි හොයාගත්ත R2 වලට එන්නේ 660 ඕම් කියලා. මේ වගේ යාළුවනේ ඔයාට ගන්න ඕනේ අවුට්පුට් එකට ඕනේ R2 ප්‍රතිරෝධය මේ සමීකරණ හරහා හොයාගන්න පුළුවන්. ඉතින් ඔයාට පුළුවන් මේ වගේ වේරියබල් පවර් සප්ලයි එකක් ලේසියෙන්ම හදාගන්න මේක හරහා. ඉතින් මම කියලා දෙන්නම් R2 මේ විදිහට හොය ඉන්නේ නැතුව පොටෙන්සියෝමීටරයක් දාලා කොහොමද ඔයාට අවශ්‍ය වෝල්ටේජ් එක අවුට්පුට් කරගන්න කියලා. යාළුවනේ මේක හදාගෙන යද්දි පොඩි ගැටලුවක් මතුවුණා. මේකේ 220 ඕම් රෙසිස්ටරේ තියෙනවනේ R1 එකේ.
එතකොට ඔයා වෝල්ට් 30ට වඩා මේක ඉන්පුට් කරනවා නම් අනිවාර්යයෙන්ම මෙතනට 240 ඕම් රෙසිස්ටරයක් දාගන්න. 220 වෙනුවට 240 ඕම් රෙසිස්ටරයක් දාගන්න. එහෙම නැති වුණොත් ඔයාගේ පොටෙන්සියෝමීටර් එකට ඩැමේජ් වෙන්න පුළුවන්. ඔයා වෝල්ට් 30ට වඩා අඩු වෝල්ටේජ් එකක් ඉන්පුට් කරනවා නම් කිසිම ගැටලුවක් නැහැ. 220 ඕම් රෙසිස්ටරේ මේ විදිහට තියන්න පුළුවන්. මේකට ඕන වෙනවා යාළුවනේ LM317 වගේ IC එකක්. ඊට අමතරව 220 ඕම් රෙසිස්ටර් එකක්. මේ වගේ හීට් සින්ක් එකක්. ඊට අමතරව 10ක පොටෙන්සියෝමීටර් එකක්. ඉතින් මේ ටිකෙන් කොහොමද අපි වැඩේ කරගන්නේ කියලා බලමු. යාළුවනේ මම මේකට ස්ටීරියෝ පොටෙන්සියෝමීටරයක් ගත්තට මේකට ගොඩක්ම ගැලපෙන්නේ මොනෝ පොටෙන්සියෝමීටරයක්. මේ දවස්වල බඩු හොයා ගැනීම අපහසු හින්දා මම මේ වගේ ස්ටීරියෝ පොටෙන්සියෝමීටරයක් පාවිච්චි කරනවා මේකට. මේකේ ගැටලුවක් නෑ යාළුවනේ. මේක එක පැත්තක් භාවිතා කරලා අපිට වැඩේ කරගන්න පුළුවන්. මේ දෙකටම වඩා ගොඩාක්ම සුදුසු වෙන්නේ මල්ටි ටර්න් පොටෙන්සියෝමීටරයක්. ඒ කියන්නේ වට ගාන ගොඩක් වැඩි. වට ගාන ගොඩක් වැඩි පොටෙන්සියෝමීටර තියෙන අන්න එකක් තමයි මේකට ගොඩාක්ම සුදුසු වෙන්නේ. ඔයාට තවත් පැහැදිලි වෙන්න මම මේ විදිහට ඇඳලා පෙන්නන්නම් සර්කිට් එක හදන විදිය. දැන් අපි අර පරිපත සටහන බලාගෙන හදනවා නම් ඒක චුට්ටක් අමාරු වෙනවාට හදන්න මූලික දැනුම නැති කෙනෙක් නම්. ඉතින් මේ පරිපත සටහන ඔයා බලාගෙන හදනවා නම් ඔයාට ලේසියෙන්ම මේක හදාගන්න පුළුවන්. මොකද කිසිම දෙයක් පැටලෙන්නේ නැහැ. පින් තියෙන විදිහටම තමයි මම මේක හදලා පෙන්නන්නේ. ඉතින් මේ වගේ ඇඩ්ජස්ට් voltage out voltage in කියන පින් තුන 1 2 3 විදිහට මම මේ විදිහට නම් කරොත් මේකේ මං කිව්වා ඇඩ්ජස්ට් එකයි voltage එකක් අතර මේ විදිහට 220 ඕම් රෙසිස්ටරයක් පාස ගන්න ඕනේ. මේක R1 ස්ථිර ප්‍රතිරෝධයක් වෙනවා. ඒතකොට මේක වෙනස් කරන්න නෑනේ අපි. යාළුවනේ අපි මේ විදිහට පොටෙන්සියෝමීටර් එකේ තුන්වෙනි පින් එක ඇඩ්ජස්ට් පින් එකත් එක්ක සම්බන්ධ කිරීම කරනවා. මේක හොඳට මතක තියාගන්න. ඔයාලට තුන්වෙනි පින් එකත් සම්බන්ධ කිරීම කරන්න පුළුවන්. පළවෙනි පින් එකත් සම්බන්ධ කිරීම කරන්න පුළුවන්. ඊට පස්සේ මැද පින් එක. එහෙම නැත්නම් දෙවෙනි පින් එක තමයි ග්‍රවුන්ඩ් එකත් එක්ක සම්බන්ධ කිරීම කරන්නේ. පොටෙන්සියෝමීටර් ගැන වීඩියෝ එකක් ඕන නම් කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න. මම සම්පූර්ණ විස්තර සහිතව වීඩියෝ එකක් ගේන්නම් ඔයාලට. ඉතින් මේ විදිහට සම්බන්ධ කිරීම කරගත්තන් පස්සේ voltage out එක මේ විදිහට voltage එක out වෙනවා 1.2 ඉඳන්. ඒ කියන්නේ බිඳුවේ ඉඳන්ම ඔයාලට මේ voltage එක out කරගන්න පුළුවන් මේ පරිපතය හරහා voltage 37 වෙනකන්. එතකොට මේකට voltage in pin එකෙන් voltage in කරන්න පුළුවන් ඔයාලට මේ විදිහට. හොඳයි යාළුවනේ බලන්න LM317 IC එකේ ඉන්පුට් එකට මම වේද දුම්පුරු පාට වයර් එකක් පාවිච්චි කරලා තියෙනවා. ඊට පස්සේ දෙවෙනි පින් එක තමයි voltage out එක වෙන්නේ. ඒ voltage out එකත් මම මේ විදිහට දුම්පුරු පාට වයර් එකකින් පාස් කරගෙන තියෙනවා. ඊට අමතරව බලන්න ground එක දීලා තියෙනවා පොටෙන්සියෝමීටර් එකේ මැද පින් එකට. ඉතින් ඒ විදිහට out වෙනවා ground එක. ඉතින් මේ විදිහට සරලව ඔයාලට පරිපතය හදා ගන්න පුළුවන්.
යාළුවනේ මේ මීටර් එක සම්බන්ධ කරන විදිය මම සම්පූර්ණ වීඩියෝ එකක් කලින් කරලා තියෙනවා. ඒක බැලුවේ නැත්නම් ඔයා මේක සම්බන්ධ කරන්න කලින් බලලා එන්න. එතකොට ඔයාට මේකේ නිවැරදිව පින් කනෙක්ෂන් සම්බන්ධ කිරීමේ හැකියාව ලැබෙනවා. මම උඩ කාඩ් එකෙන් මේ විදියට මේ වීඩියෝ එක දාන්නම්. ඔයා දැම්ම බලලා එන්න මේ වීඩියෝ එක කොහොමද මේ පින් කනෙක්ෂන් සම්බන්ධ කරන්න කියලා. යාළුවනේ මේකට මල්ටි ටර්න් පොටෙන්සියෝ මීටරයක් ඔයා පාවිච්චි කරනවා නම් මේට වඩා ස්මූත් වෝල්ටේජ් ඇඩ්ජස්ට් කරගැනීමේ හැකියාව තියෙනවා ඔයාට. යාළුවනේ ලයික් කරන්න කමෙන්ට් කරන්න. ඔයා අලුතෙන් අද මගේ වීඩියෝ බලන කෙනෙක් නම් පල්ලෙහා තියෙන subscribe button එක click කරලා ඔයා subscribe කරලා තියාගන්න. වීඩියෝ එකක් දැම්ම ගමන්ම ඔයාට මේ විදිහට ගෙන්න ගැනීමේ හැකියාව තියෙනවා.